අද මම අරන් ආපු වීඩියෝ එක පොඩි බ්ලොග් එකක්. පොඩි කෑමක් හදන එකක් ගැන. ඉතින් මේකට ඉන්ට්‍රස්ට් නැති කට්ටියට මේක බලන්න නැතුව ඉන්න පුළුවන්. හැබැයි මම ඔයාලට පොරොන්දු වෙලා තියෙනවා ඊළඟ සති දෙක ඇතුළත අනිවාර්යෙන් මේ වීඩියෝ දෙක දෙනවා. එකක් ඇමරිකාවට ස්පොන්සර් වීසා ලබා ගන්න හැටි ගැන, අනිත් වීඩියෝ එක තමයි කැනඩාවට යාමට තියෙන අවස්ථාව ගැන. මේ වීඩියෝස් දෙක අනිවාර්යෙන් ඉක්මනටම ලබා දෙනවා. ඒක පරක්කු වෙන්නේ ඒකට අවශ්‍ය තොරතුරු හොයන හින්දා මේ දවස්වල. ඉතින් ඔයා තාමත් අපේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක අනිවාර්යයෙන්ම click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි ඒ රතු පාට subscribe button එක ගාවම තියෙන bell notification button එක click කරොත් තමයි ඔයාලට අපි ඉස්සරහට දාන videos එදාපු ගමන්ම ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඇමරිකාවට එන්න කැමති කට්ටියට ඒකට මම playlist එකක්ම හදලා තියෙනවා USA visa කියලා. මම මේ playlist එක පල්ලා description එකේ දාන්න. ඔයාලට පුළුවන් ඇමරිකාවේ අධ්‍යාපන අවස්ථා, රැකියාව අවස්ථා එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම ඇමරිකාවට මාරු වෙන්නේ කොහොමද? අන්න ඒ වගේ දේවල් කරගන්න තියෙන විදි මොනවද? අන්න ඒ ගැන ඒ playlist එකේ තියෙන videos බලලා ඉගෙන ගන්න try කරන්න පුළුවන් මේ රටට එන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. අද වීඩියෝ එකෙන් හදන්නේ පොඩි කෑමක්. කොහොමද මේ කෑම හදන්නේ කියලා බලමු දැන්. හරි, මුලින්ම බලමු අපි මේ වැඩේට මොනවද ඕනේ කියලා. මම හදන්න යන්නේ බර්ගර් බන් එකක්. බර්ගර් බන් කිව්වට ඒකේ මීට් නෑ, එක් තමයි දාන්න හිතුවේ. ඉතින් ඒකට බනිස් ඕනේ. ඊළඟට ලුණු තියෙනවා, මම ගාතින සලාද කොළ, තක්කාලි, චීස්, ඒත් එක්කම බිත්තර. ඊට අමතරව මම හිතුවා ෆිෂ් ස්ටික් ටිකුයි මොසරෙල්ලා ස්ටික්ස් ටිකුයි බදින්න. ඉතින් මේ බේක් කරන්න. ඉතින් ඉස්සෙල්ලාම මේක බේක් වෙන්න දාමු. මොකද ඒකට ටිකක් වැඩි වෙලාවක් යනවා. මේක ෆැරන්හයිට් 400ට රත් කරලා ප්‍රීහීට් කරලා විනාඩි 10ක් විතර මේ ටික බෙද ගන්න ඕනේ. මේ ටික බේක් කර ගන්න ඕනේ. අවන් එක ප්‍රීහීට් වෙනකන් බිත්තරේ හදලා බන් එක හදන්න පුළුවන් ඉද කියලා බලමු. හරි. එතකොට මේ බනිස් චුට්ටක් හොඳට මෙලකට තියෙන්න ඕන හින්දා, බනිස් පොඩ්ඩක් මෙලකට තියෙන්න ඕන හින්දා අපි විනාඩි 30ක් විතර ඒක මයික්‍රෝවේව් කරලා ගත්තා නම් වැඩි හොඳටම තියෙනවා. sorry, තප්පර 30ක් විතර. ඒක තප්පර 30ක් විතර මයික්‍රෝවේව් වෙනකන් අපි දැන් බලමු බිත්තර හදන්න පටන් ගමු. ඔලිව් ඔයිල් තියෙනවා, ভেජිටබල් ඔයිල් තියෙනවා. ඔලිව් ඔයිල් දාමු. මේක ඇතුලේ දැන් මං හිතන්නේ තෙල් නම් රත් වෙලා ඇති. පිටරේ බෙදගමු. හරි. බිත්තර දෙක නම් හැදලා ඉවරයි. දැන් අපිට මයික්‍රෝවේව් කරපු බනිස් ටික අරගෙන වැඩේ පටන් ගන්න පුළුවන්.